எப்போது மகையாளு அன்ட்டு இத்திங்க ஒன்று மங்கையாளட்டாது அழுத் பாடமாக கருகினாவா பாடமிட்டு என்ன கலைங்க முழியமாக மதக்கிறானோனே அப்போ மே சேனலில் கிட்ட அதை அழுத்தி ஞாபகம் கேட்குதுன்னா விளையாட்டு புழுவாங்க அப்போ வீடியோஸ் முழு இதெல்லாம் பிள்ளை விளையாட பலாகினேன் முகுது மாம குடா சரளவாக கீழே தீழ தேனைக்கான முழு இதெல்லாம எனக்கு எனக்கிட்ட ஹரியான விதிகிட்ட முழு இதெல்லாம் பிள்ளை விளையாட்ட தம்மாய் கிரகினா வில்ல தியன்னே இதுக்கு மேவன கூட டிக்காக் உகானல தீனோ டிக்காக் தேவல் கீழே தீழ தீனோ இதுக்கு எக்கனிசா மே பாடம பரபாத்தில் வெடினா முழியமாக விளையாட்டு புழுவான் அப்போ பாடம் இவ்வளோ முள்ளட்ட கிஹி இல்லை அப்போ மே சேனலுக்கே வீடியோஸ் எல்லாம் முழு இதெல்லாம் பிள்ளை விளையாட்ட பலாகினேன் எத்துக்கிட்ட விளையாட்ட மே தேவல் இக்மனட்டு தேருங்கன்னு ஹரியட்டி లేసి ఇది హెమ లింక్ ఇక పల్హా డిస్క్రిప్షన్ ఎలాంటి దాలతి అన్న ఎత్తుకొట ఎలాంటి మే పాడానికి లేసి పిలి వెళ్ళట బలాగన్న పులు ఇది హెనాంగ్ మంగ్ అది పాడమిటెన్నా మంగ్ అది ఎలాంటి కీలదెన్న పొడ్డాక్ విశేష దయ మేక గుడక్కాయ దన్నవా మమ్మీ దాన్ని నెతి ఆయట తమ్మాయి కీలదెన్న అనే ఇది ఏక నీసా దన్నా ఎన్నోనా చుట్టాక్ యువసీమేం బలన్న ఇవగేమ నొదన్నాయ మేక సరళవ ముళయిందల హరియటిగినగాన మమ్మ పొడి దే ఇందల ఎలాంటి పెహదిలివ కీలదెన్న హరి ఒయాల అహాలది సామాన్యంగా అప్పి ఏక హరి మేక హరి ఒకరి దెకాగ్గన కియాద్ది ఏక హరి మేక హరి కీల కీన అవస్థ తీను ఇకన్నే పాం హరి బత్ హరి ఎక్కువ మొనహరి అన్న ఇవగే దెకాగ్గన అప్పిట కియాద్ది లస్సనట అప్పిట మెన్న మెహమ కియన్న పులం ఒయాల అహాలతి సమహార విట ఈద ఓ కీలక అహాలతి మన ఇతనే గుడక్కాయ అహాలతి ఈద ఓ కీలక అప్పిట యూస్ కరాన పులం అన్న ఇవగే మొనహరి దెకాక్ ఎక్కట కథాగరది ఇకనే మొనహరి దెకాగ్గన కథాగరది ఏక హరి మేక హరి ఎమ దెకాగ్గన కథాగరది అప్పిట ఏక పావిచ కరాన పులం ఇది ఒయాలట మెహమ కివట ఏకటి కక్కర పెటల ఎనగతి వెడి అయితే మంగ ఏక నిసా ఉదాహరణ తెక్కమ లస్సంటి కీల దెన్న ఉదాహరణ టిక కియన్న తలి మంగ హితువ పొడ్డ మెన్న మేకత్ మత అక్కరన్న ఈద కీలకి అన్నత్ పులవం అప్పిట ఐదు కీలకి అన్నత్ పులవం ఎకైనా అప్పిట మే క్రమ దిగటమ ప్రొనౌన్స్ కరాన పులవం ఈదకి అన్నత్ పులవం ఐదకి అన్నత్ పులవం ఏ క్రమ దిగటమ అప్పిట మేక కియన్న పులవం ఇవగమ తమ అప్పిద మే దెక ఎక్కడ కియాద్ది కొహమది కియన కానీ మే కథ కరాన ఎతుకొట ఈద ఓ కీనక అనివార్యమ దాన్న ఓనే ఓ ఆర్ ఓ ఈద అప్పిట కెమతి దే కీల ఓ తవ దయాక్ కియన్న పులవం మంగ ఎక ఎలాట మెన్న మేమ ఉదాహరణకిం కీల దెన్న నెత్తం ఎలాట మేమ కివట అర ఇక పాట పెట్టలేన్న పులవం తెరేన నెత్తి వెన్న పులవం అప్పిట మేక మెన్న మేమ కియన్న పులవం మట బత్హరి పాంహరి కన్నోనే అప్పి అన్న ఇవగే సరళ ఉదాహరణ అగ్గముకో మట బత్హరి పాంహరి కన్నోనే ఇక మెన్న మేమ కియన్న పులవం ఐ వాంట్ టు ఈట్ ఈదర్ రైస్ ఓ బ్రెడ్ ఐ వాంట్ టు ఈట్ ఈదర్ రైస్ ఓ బ్రెడ్ రైస్ హరి బ్రెడ్ హరి ఇకనే ఈదర్ రైస్ ఓ బ్రెడ్ ఇకనే బత్హరి పాంహరి మట కన్న ఓనే కీనక తమ్మాయి ఏకేం కీయనే ఐ వాంట్ టు ఈట్ ఏకేనే మట కన్న ఓనే ఐ వాంట్ టు ఈట్ ఈద ఈద కీనక దమ్మమ్మ ఏ దెకెం ఎకక్ అప్పి తోరగన్నో కీనక తమ్మాయి తని అదహస్ వెన్నే ఈద రైస్ ఓ బ్రెడ్ బత్ హరి పాంగ్ హరి కన్న ఓనే ఈద రైస్ ఓ బ్రెడ్ ఐ వాంట్ టు ఈట్ ఈద రైస్ ఓ బ్రెడ్ ఇవగమ్మ తమ్మ మెన్న మేకత్ కీయన్నోనే అప్పి మే ఈద కీనక దాన్నే నెత్తా ద సామాన్యంగా అప్పి కీయన్నే మట బత్ హరి పాంగ్ హరి కన్న ఓనే గుడక్కాయట కీయవన దే తమ్మాయి ఐ వాంట్ టు ఈట్ రైస్ ఓ బ్రెడ్ మట బత్హరి పాంహరి కన్నోనే ఎతకొట హరి ఏక వెరద్దాక్ నే హెబై ఐ మే ఈద కీనక దాన్నే ఈద కీనక దెమ్మమ్మ చుట్టా క్లాస్నే ఇకనే టికక్కర అహంగిన కెనాట తేరును ఆమె ఆ టికక్ ఇంగ్లీష్ దాన్న కెనక్ మేట లస్సన్ ఇంగ్లీష్ కథాకరణ పులువం కీనక ఇకన్ టికక్ అడ్వాన్స్ విధిట అప్పిట కథాకరణ మే ఈద కీనక యూస్ కరన్న పులువం బలానుకు మేకే వెనస దెంగ్ ఐ వాంట్ టు ఈట్ రైస్ ఓ బ్రెడ్ ఒక అప్పుడు సామాన్యం కీయన్న పులువం విధిని హెబై ఐ వాంట్ టు ఈట్ ఈదర్ రైస్ ఓ బ్రెడ్ కీల కీన కొట్ట టికక్కర అహంగ ఇన్న కూడా టికా కేకలు వస్తున్నాయి ఇది అన్న ఏక నిసా ఒకవేళ దెంగారు మిచ్చరకాల మేమ క్యూ అన చుట్టా ట్రై కరానమే ఈద కీనక దాన్న ఈద కీలా దాల కెమతి దేవాల కీయన చుట్టా ట్రై కరాన సామాన్యంగా అప్పిట ఇదినదా కథాగరాన పులువంగున దేవాలు తీయను ఓన తరా ఇది ఏవగే దేవాలట మే ఈద కీనక చుట్టా దాల ట్రై కట్ల బలాన ఏవగే మంగ వెళ్ళట తవ ఉదాహరణ కీలదన్నా ఇతడు తవ చుట్టాక్ తేరే అప్పుడు మేము మేమ కీయన పులువం ఒయాట హవసర నిదాగాన్న హరి సెల్లంకరాన్న హరి పులువం అప్పి సామాన్యం కీన విధి ఒక ఉంది యూ క్యాన్ ప్లే ఓ స్లీప్ ఇన్ ది ఈవినింగ్ యూ క్యాన్ ప్లే ఓ స్లీప్ ఇన్ ది ఈవినింగ్ ఏమని అప్పి సామాన్యం కీన ఆట నీదాగన్న హరి సెల్లంకరన్న హరి హవసట పులువం హెబై అర మంగ ఇస్తే క్యూ అని టికాక్ కప్పి కథాగరాది మే ఈద కీనక దేమో చుట్టాక అడ్వాన్స్ విధి అట్లా లస్సంట కథాకరాన్ని పులువం కీలా ఇది ఏకమా అప్పుడు మేకట అప్లై కరాన్న పులువం నికం కీల బలము కొహముది కియన్ని కీలా మంగ ఇస్తే క్యూ యూ క్యాన్ ప్లే ఓ స్లీప్ ఇన్ ది ఈవినింగ్ కీలా ఐ థింక్ ఓకమా అప్పుడు ఈద కీల దాల క్యూ యూ క్యాన్ ఈద ప్లే ఓ స్లీప్ ఇన్ ది ఈవినింగ్ యూ క్యాన్ ఈద ప్లే ఓ స్లీప్ ఇన్ ది ఈవినింగ్ ప్లే ఓ స్లీప్ ఈద ప్లే ఓ స్లీప్ ఏకనే ఈద ప్లే ఓ స్లీప్ వేట నిదాగన్న హరి సెల్లంకరన్న హరి పులువం కొయ్యవేళ ఆడితే ఇన్ ది ఈవినింగ్ హవసట యూ క్యాన్ ఈద ప్లే ఇకన ఆట సెల్లంకరన్న హరి ఓ స్లీప్ ఇకనే నిదాగన్న హరి పులువం
කොයි වෙලාවටද in the evening. හවසට ඔයාලට නිදා ගන්න හරි සෙල්ලම් කරන්න හරි පුළුවන්. ඉතින් ඒ වාක්‍ය තමයි අපි මේ සරලව කියන්න පුළුවන් දේ තමයි අපි චුට්ටක් තව ඇඩ්වාන්ස් කරලා මේ ඊද කියන එක දැම්මේ. ඒ කියන්නේ you can either play or sleep in the evening කියලා කිව්වේ ටිකක් අර ඇඩ්වාන්ස් විදිහට. නැත්නම් අපි සාමාන්‍යයෙන් කියන්නේ කොහොමද මම ඉස්සෙල්ලා කියලා දුන්නේ? You can play or sleep in the evening. ඒක හරි සරලයි. ඒක හැමෝටම කියන්න පුළුවන්. හැබැයි you can either play or sleep in the evening කියවම තව ටිකක් අර අහන් ඉන්න කෙනාට හිතෙනවා ආ මෙයා ලස්සනට කතා කරනවා මෙයාට චුට්ටක් අර දැනුම තියෙනවා කියන එක පෙන්වන්න අපිට. මේ ඊද කියන එක පාවිච්චි කරන්න පුළුවන්. ගොඩක්ම සරලව කිව්වොත් නිකන් හිතන්න මං ගාව මෙතන බත් පිඟානක් තියෙනවා. ඒ වගේම මෙහා පැත්තේ පාන් ගෙඩියක් තියෙනවා. ඒ දෙකෙන් එකක් මට තෝරගන්න ඕනේ. මගේ ළඟවත් එහෙම අයිඩියා එකක් නෑ මම මොකද්ද තෝරගන්නේ කියලා. මට මේක හරි කන්න පුළුවන්. මං ඒක ඒ දෙකෙන් එකක් මම තෝරගන්නවා. ඉතින් අන්න ඒ වගේ වෙලාවට තමයි මේ ඊද කියන එක පාවිච්චි කරන්න. මං හිතනවා දැන් ඔයාලට මේක ගොඩක් තේරෙන්නේ නැති කියලා. ඉතින් තේරුන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න මම ඔයාලට ඊළඟ වීඩියෝ එකක අපව එක්ස්ප්ලেইন කරලා තව ටිකක් පැහැදිලි වෙන්න කියලා දෙන්න. දැන් ඔයාලා හිතනවා ඇති මේ ඊද කියන එක අපිට කොහොම හරි දාන්න පුළුවන්. හැබැයි මේක වාක්‍යෙදි කොතනටද දාන්න කියන එක හොයාගන්න බෑ. එහෙම ප්‍රශ්නක් තියෙනවනේ. ඉතින් මේකෙදි සාමාන්‍යයෙන් අපිට වාක්‍ය මුලට දාන්නත් පුළුවන්. ඒ කියන්නේ මම ඉස්සෙල්ලා කිව්වනේ දැන් මට පාන් හරි බත් හරි කන්න ඕනේ. I want to eat rice or bread. එහෙමනේ අපි සාමාන්‍යයෙන් කියන්නේ. ඉතින් මේකේ ඊද කියන එක දැම්මොත් අපිට ඒකේ මුලට දාලා කියන්නත් පුළුවන්. ඒ කියන්නේ either I want to eat rice or bread. Either I want to eat rice or bread. එහෙම කියන්නත් පුළුවන්. ඒක ගොඩක් සරලයි. ඒ කියන්නේ මුලට දාලා කිව්වම මුලින් ඉගෙන ගන්න කෙනෙක්ට ඒක ටිකක් පැටලෙනවා අඩුයි. ඒක නිසා either I want to eat rice or bread. ඒ කියන්නේ මට බත් හරි පාන් හරි කන්න ඕනේ කියන එකම තමයි. ඒ වගේම මම තව වාක්‍යයක් කිව්වා ඔයාට සෙල්ලම් කරන්න හරි නිදා ගන්න හරි පුළුවන් හවසට කියලා. ඒක කොහොමද කිව්වේ? ඒක අපි නිකන් සාමාන්‍ය විදිහට මුලින්ම කියලා බලමු. You can sleep or play in the evening. ඒ කියන්නේ අපි සරලව කියන්නේ සාමාන්‍ය විදිහට කියන්නේ ඒකම අපිට ඊද කියන එක මුලට දාලා ඉස්සලා මම කියලා දුන්නේ මැදට. හැබැයි දැන් මම කියලා දෙන්න යනවා ඒක මුලට දාලා කියන්නේ කොහොමද කියලා. ඒකත් හරි සරලයි. ඊද කියන එක මුලට ගන්න විතරයි තියෙන්නේ. කොහොමද? Either you can play or sleep in the evening. Either you can play or sleep in the evening. ගොඩක් සරලයි. මම හිතනවා ඔයාලා හැමෝටම තේරෙන්නේ නැති කියලා. ඉතින් ඔයාලා මේ ඊද කියන එක ටිකක් යූස් කරන්න ට්‍රයි කරන්න. මොකද දන්න දෙයක් ඒක හරි සරලයි. ඒ කියන්නේ ගොඩක් ඕනම කෙනෙක්ට මේක ඉගෙන ගන්න ලේසි. ඉතින් ගෙදර ඉන්න වෙලාවට නිකන් ඉන්න වෙලාවට ට්‍රයි කරන්න. හැබැයි මේ වාක්‍ය දෙක විතරක් නෙමෙයි මම දැන් ඔයාලට තව වාක්‍ය ටිකක් කියලා දෙනවා. එතකොට ඔයාලට තව චුට්ටක් මේක ගැන ලොකු අයිඩියා එකක් එයි. ඉතින් ඒ වාක්‍යයත් මම කියලා දෙන්න කලින් මම මේ වීඩියෝ එක කරගෙන යනවානේ. ඔයාලට පුළුවන් මම මේ වාක්‍ය සිංහලෙන් කිව්වම පොඩ්ඩක් වීඩියෝ එක පෝස්ට් කරලා පොඩ්ඩක් චුට්ටක් ට්‍රයි කරලා බලන්න මටත් කියන්න පුළුවන්ද කියලා. ඒ කියන්නේ Tamanට තනියෙන් මේක ඊද කියන එක යූස් කරලා කියන්න පුළුවන්ද කියන එක පොඩ්ඩක් වීඩියෝ එක පෝස්ට් කරලා ට්‍රයි කරලා බලන්න. එතකොට මම දැන් ආයෙත් හරියට කියලා පෙන්නනවානේ. එතකොට ඔයාලට පුළුවන් දැන් ඔයාලා කිව්ව දෙයි මං කිව්ව දෙයි මැච් වෙනවද? ඒ කියන්නේ ඔයාලට ඒක තේරුණාද කියන එක චෙක් කරගන්න මේ වාක්‍ය ටිකෙන් ඔයාලට තව chance එකක් තියෙනවා. ඒක නිසා මම ඔයාලට දැන් තව පොඩි පොඩි වාක්‍ය ටිකක් තියෙන්නේ. ඒ වාක්‍ය ටිකක් කියලා දෙන්න. මම ඉස්සෙල්ලා කිව්ව විදිහට පොඩ්ඩක් වීඩියෝ එක පෝස්ට් කරන්න. පෝස්ට් කරලා බලන්න, try කරලා බලන්න. ඊද කියන එක මම දැන් අර කලින් explain කරපු දේවල් එක්ක ඔයාලට චුට්ටක් ඒක clearද නැද්ද කියන එක තේරුම් ගන්න පුළුවන්. හරි, එහෙනම් අපි ගොඩක් වෙලා ගන්න නැතුව බලමු වාක්‍ය ටික මොනවද තියෙන්නේ කියලා. මම මුලින්ම තියෙන වාක්‍ය ඉස්සෙල්ලාම සිංහලෙන් කියන්නම්. එතකොට ඔයාලට පොඩ්ඩක් try කරලා බලන්න පුළුවන් කොහොමද මේක කියන්නේ කියලා. මෙන්න මෙහෙම කියන්න පුළුවන්. මම ඔයාගේ බෑග් එක හරි එයාගේ බෑග් එක හරි තෝරගන්න කැමතියි. අපි මේ එයා කියන එකට ඇය කියන එක ගමුකෝ. ඇයගේ බෑග් එක හරි ඔයාගේ බෑග් එක හරි මම තෝරගන්න කැමතියි. ඕක අපි සාමාන්‍යයෙන් ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද? I would prefer to choose your bag or her bag. prefer කියන එක දැම්මම ටිකක් ලස්සනයි. ඉතින් ඒකයි මම ඒක දැම්මේ. I would prefer කිව්වම තව ලස්සනයි. ඉතින් ඔයාලටත් අන්න ඒ විදිහට චුට්ටක්, ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් සරලව කියන දේවල් තව චුට්ටක් ලස්සනට ඒ විදිහට කියන්න පුළුවන්. I would prefer to choose your bag or her bag. එහෙමනේ අපි සාමාන්‍යයෙන් කියන්නේ, කියන්නේ සරල විදිහට කියන්නේ එහෙමයි. හැබැයි දැන් ඔයාලා චුට්ටක් try කරන්න මේකට ඊද આવොත් කොතනටද අපි ඊද දාන්නේ? ඒ වගේම කොහොමද මේ ඊද කියන එක මෙතනට දාන්නේ කියන එක චුට්ටක් try කරලා බලන්නකෝ. අපි දැන් නිකන් කිව්වේ කොහොමද? I would prefer to choose your bag or her bag. මං කැමතියි ඔයාගේ බෑග් එක හරි ඇයගේ බෑග් එක හරි තෝරගන්න. හැබැයි මේකට ඊද આવම කොහොමද එන්නේ? I would prefer to choose either your bag or her bag. I would prefer to choose either your bag or her bag. ඉතින් ඊද කියන එක දැම්මේ choose either. choose කියන එකට පස්සේ අපිට දාන්න පුළුවන් ඊද කියන එක I would prefer to choose either your bag or her bag. නැත්තම් ඊද කියන එක මුලට ගත්තොත් ඊද I would prefer to choose your bag or her bag. ගොඩක් සරලයි, ගොඩක් ලේසි. හරි, එහෙනම් ඊළඟ වාක්‍යයත් මම ඔයාලට මුලින්ම සිංහලෙන් කියලා දෙන්න. අපි මෙහෙම කියමුකෝ. ඔයාට මාව දැනුවත් කරන්න හරි මට කෝල් කරන්න හරි තිබ්බා. ඔයාට මාව දැනුවත් කරන්න හරි මට කෝල් කරන්න හරි තිබ්බා.
ඕක අපි සාමාන්‍යයෙන් කියන්නේ කොහොමද? You could have informed me or called me. ඒ කියන්නේ ඔයාට මාව දැනුවත් කරන්න හරි කෝල් කරන්න හරි තිබ්බා. හැබැයි මේකට either කියලා දානවා නම් කොහොමද දාන්නේ? You could have either informed me or called me. You could have either informed me or called me. ඉතින් අන්න ඒ විදිහට අපිට either කියන එක දාන්න පුළුවන්. You could have either informed me or called me. Call inform නෙමෙයි called informed. Called informed. මේ දෙකම පහුවෙච්ච දෙයක්නේ. දැනුවත් කරන්න තිබ්බා, කෝල් කරන්න තිබ්බා කියලා කියන්නේ. එතකොට තිබ්බා කියන එකට අපිට දැන් මොන හරි දෙයක් කරන්න තිබ්බා. ඔයාට මාව දැනුවත් කරන්න තිබ්බා. You could have informed me. Could කියන්නේ ඔයාට පුළුවන් කමක් තිබ්බා. You could have informed me. කියන ඔයාට මාව දැනුවත් කරන්න තිබ්බා. You could have called me. කියන ඔයාට මාට කෝල් කරන්න තිබ්බා. අන්න එහෙම අපිට could එක දාන්න පුළුවන්. දැන් මෙතනට either වම කොහොමද ආවේ? You could have either informed me or called me. ඉතින් ඒ විදිහට අපිට කියන්න පුළුවන් මේ either කියන එක දාලා ඔයාට මාව දැනුවත් කරන්න හරි කෝල් කරන්න හරි තිබ්බා කියලා කියනකොට. ඊළඟ වාක්‍යයත් මෙන්න මෙහෙම කියමුකෝ අපි. ඔයාගේ උදේ කෑමට පළතුරු හරි ධාන්‍ය හරි ධාන්‍ය වර්ග හරි කන්න පුළුවන්. You can eat fruits or cereals for breakfast. ඔයාගේ උදේ කෑමට පළතුරු හරි ධාන්‍ය හරි ගන්න පුළුවන්. You can eat fruits or cereals for breakfast. ඕකනේ දැන් අපි කිව්වේ. දැන් ඕකම අපිට කියන්න ඕනේ either කියන එක දාලා. කොහොමද කියන්නේ? You can eat either fruits or cereals for breakfast. ගොඩක් සරලයි, ලේසි. either කියන එක ගොඩක් දුරට හිතන්න දෙයක් නෑ. ඔයාලට ටිකක් අමාරුයි වගේ නම් මම ඉස්සෙල්ලා කිව්වා වගේ මුලට දාන්න. ඒ කියන්නේ either you can eat fruits or cereals for breakfast. ගොඩක් ලේසි. මම හිතනවා ඔයාලට ඒක තේරෙන්නේ නැති කියලා. ඊළඟ වාක්‍ය තමයි ඔයාට ගෙදර ඉඳන් හරි පුස්තකාලේ ඉඳලා හරි පාඩම් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාට ගෙදරදී හරි පුස්තකාලේදී හරි පාඩම් කරන්න පුළුවන්. කොහොමද අපි ඔක කියන්නේ? You can study at home or at the library. මේකේ ගොඩක් අය කියනවා ලයිබ්‍රරි කියලා. ලයිබ්‍රරි නෙමෙයි හරි වචනේ ලයිබ්‍රරි. ඒක හරියට කියන්නේ ලයිබ්‍රරි. එහෙම තමයි කියන්නේ ලයිබ්‍රරි කියනවා ගොඩක් අය. ඒක එහෙම කියන්න එපා බහු ලයිබ්‍රරි කියන එක තමයි හරිම වචනේ. හරි දැන් ඔන්න ඔය වාක්‍යයටනේ අපිට මේ ඊද කියන එක දාන්න ඕනේ. දැන් මෙහෙම කියන්න පුළුවන්. You can study either at home or at the library. You can study either at home or at the library. එහෙම කියන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාට ගෙදරදී හරි ගෙදර හරි පුස්තකාලේදී හරි පාඩම් කරන්න පුළුවන්. ගොඩක් ලේසි. ඉතින් මම හිතනවා ඔයාලට මේක තේරෙන්නේ නැති කියලා මම ඉස්සෙල්ලා කිව්වා වගේ චුට්ටක් වීඩියෝ එක පෝස්ට් කරලා ට්‍රයි කරලා බලන්න කියන්න පුළුවන්ද කියලා. මොකද දැන් වාක්‍ය 3ක් 4ක් විතර මම කියලා දුන්නනේ. ඒ නිසා ගොඩක් දුරට ඔයාලට පුළුවන් වෙන්න ඕනේ චුට්ටක් හරියට වීඩියෝ එක බැලුවා නම්, චුට්ටක් හරියටම ඔයාලා මේක අහගෙන හිටියා නම් ගොඩක් දුරට පුළුවන් වෙන්න ඕනේ පොඩ්ඩක් ට්‍රයි කරලා බලන්න. එතකොට මේ දෙකක් එකට කියන වෙලාවට ඊදෝ කියන එක දාලා ඔයාලට වාක්‍ය පොඩ්ඩක් බිල්ඩ් අප් කරන්න පුළුවන්. එහෙම චුට්ටක් ට්‍රයි කරලා බලන්න. හරි. එහෙනම් ඊළඟ වාක්‍ය තමයි ඔයාට ඒ ලියුම ලියන්න හරි ටයිප් කරන්න හරි පුළුවන්. ඔයාට ඒ ලියුම ලියන්න හරි ටයිප් කරන්න හරි පුළුවන්. අපි සාමාන්‍යයෙන් කොහොමද කියන්නේ? You can write or type that letter. You can write or type that letter. ඒ කියන්නේ ඔයාට ඒ ලියුම ලියන්න හරි ටයිප් කරන්න හරි පුළුවන්. දැන් මොකද්ද වෙන්න ඕනේ? මැදට මේ ඊද කියන එක දාන්න ඕනේ. කොහොමද දාන්නේ? චුට්ටක් ට්‍රයි කරලා බලන්න. මම ඔයාලට ඊට පස්සේ කියලා දෙන්නම්. නැත්නම් ඔයාලට තේරෙන්නෙම නැත්තම් ටිකක් අමාරුයි වගේ නම් මුලට හරි දාලා චුට්ටක් ට්‍රයි කරලා බලන්න. එහෙනම් අපි ඉස්සෙල්ලා කිව්ව වාක්‍ය You can write or type that letter කියන වාක්‍ය ඊද කියන එක දැම්මම මෙන්න මෙහෙම කියන්න පුළුවන්. You can either write or type that letter. You can either write or type that letter. නැත්තම් either you can write or type that letter. Either you can write or type that letter. ඒ කියන්නේ ඊද කියන එක මම මුලට ගත්තා. ඔයාලා චුට්ටක් වැඩිපුර ට්‍රයි කරලා බලන්න මේ මැදට දාන එක. මොකද මැදට දාන තමයි ගොඩක් අයට ටිකක් පැටලෙන්නේ. තේරෙන්නෙම නැත්තම් කමක් නැහැ. මුලට හරි දාලා කරගෙන යන්න ටිකක් දවස් යනකොට නිකම්ම පුරුදු වෙයි. හරි. එහෙනම් මෙන්න මේ වාක්‍යය චුට්ටක් බලමුකෝ අපි. මම බ්ලවුස් එකක් හරි සායක් හරි මිලදී ගන්නයි යන්නේ. මම බ්ලවුස් එකක් හරි සායක් හරි මිලදී ගන්නයි යන්නේ. ඔක සාමාන්‍යයෙන් අපි කියන්නේ කොහොමද? මේ ඊද කතන්දර මුකුත් නැතුව නිකන් කියන්නේ කොහොමද? I'm going to purchase a blouse or a skirt. I'm going to purchase a blouse or a skirt. මම skirt එකක් හරි blouse එකක් හරි මිලදී ගන්නයි යන්නේ. I'm going to purchase. ඒ කියන්නේ මම මිලදී ගන්නයි යන්නේ. purchase කියන එක use කරන ටිකක් අර හැමතිස්සෙම අපි buy කියන එකනේ දාන්නේ. මේ purchase කියන වචනේ ලස්සනයි අපි මොන හරි සල්ලි දීලා ගන්නවා නම් මිලදී ගන්නවා නම් purchase කියන වචනේ අපිට පාවිච්චි කරන්න පුළුවන්. I'm going to purchase. මම මිලදී ගන්නයි යන්නේ. මොකක්ද? a blouse or a skirt. blouse එකක් හරි සායක් හරි. හරි. දැන් ඔන්න ඔය වාක්‍ය අපි දැන් කියා ගන්න දන්නවනේ. දැන් කොහොමද ඊද කියන එක දාන්නේ? මෙන්න මෙහෙම අපිට දාන්න පුළුවන්. I'm going to purchase either a blouse or a skirt. I'm going to purchase either a blouse or a skirt. ඒ කියන්නේ මම බ්ලවුස් එකක් හරි සායක් හරි මිලදී ගන්නයි යන්නේ කියන එක තමයි මේකෙන් මේ සරලව කියන්නේ. ඔයාලට තේරෙන්නේ නැත්නම් ඉස්සෙල්ලා මම කිව්වා වගේ either I'm going to purchase a blouse or a skirt කියලා කියන්නත් පුළුවන්.
ඉද කෙනෙක් මුලට දාලා කියන්නත් පුළුවන්. මං හිතනවා ගොඩාක් දුරට ඔයාලට තේරෙන්නේ නැති කියලා, මෙච්චර කල් ටිකක් සමහර අය ඉන්නේ නැති, ටිකක් හරි අමාරුවෙන් ඉන්නේ නැති මේ ඉද කියනක යූස් කරන්න දන්නේ නැති කට්ටිය. ඉද ඕ කියනක කනෙක්ට් කරලා අපි දාන්නේ කොහොමද කියන එක ටිකක් තේරුම් ගන්න අමාරු, යූස් කරන්න අමාරු කට්ටිය ඕන තරම් ඉන්නේ නැති. ඉතින් අන්න එහෙම ටිකක් තේරුම් ගන්න අමාරු යාළුවෝ හින්දා තමයි මං අද මේ ලෙසන් එක තෝරගත්තේ ඔයාලට කියලා දෙන්න. මං හිතනවා ගොඩාක් දුරට ඔයාලට ක්ලියර් වෙන්නේ නැති කියලා. එහෙනම් අන්තිම එක්සැම්පල් එකත් අපි බලමු, අන්තිම උදාහරණෙත් බලමු. මම මෙන්න මෙහෙම චුට්ටක් විතර දිග එක්සැම්පල් එකක් ගන්නම්. මෙන්න මෙහෙම කියන්නම්. අපිට පුළුවන් අනාගතයට සල්ලි ඉතුරු කරන්න හරි, වර්තමානයේ ජීවිතේ විඳින්න හරි. මොකද අපිට පුළුවන් අනාගතයට සල්ලි ඉතුරු කරන්න හරි, වර්තමානයේ ජීවිතේ විඳින්න හරි. ඔය දිග වාක්‍ය අපි චුට්ටක් දෙකට කඩාගෙන පොඩ ට්‍රයි කරලා බලමුකෝ. මම මොකද මුලින්ම කිව්වේ, අපිට පුළුවන් අනාගතයට සල්ලි ඉතුරු කරන්න හරි, වර්තමානයේ ජීවිතේ විඳින්න හරි. වර්තමානයේ ජීවිතේ විඳිනවා කියන එක චුට්ටක් අමතක කරමු. මුලින්ම තිබ්බේ මොකද්ද, අපිට පුළුවන් අනාගතයට සල්ලි ඉතුරු කරන්න හරි කියන එකත් චුට්ටක් අමතක කරමුකෝ. අපිට පුළුවන් අනාගතයට සල්ලි ඉතුරු කරන්න. කොහොමද ඒක කියන්නේ? We can save money for the future. We can save money for the future. එහෙමනේ අපි සාමාන්‍යයෙන් කියන්නේ, we can save money for the future. අපිට පුළුවන් අනාගතයට සල්ලි ඉතුරු කරන්න. ඊට පස්සේ ඔන්න දැන් එනවා හරි කියන එක. හරි කියන එකට අපි මොකද දාන්නේ? ඕ කියන එක. We can save money for the future or වර්තමානයේ ජීවිතේ විඳින්න හරි. Enjoy life in the present. Enjoy life in the present. දැන් මොකද අර කලින් තිබ්බේ? We can save money for the future. We can save money for the future or enjoy life in the present. Enjoy life in the present. We can save money for the future or enjoy life in the present. ඔකටම අපි ඉද කියන එක මුලට ගත්තොත් ඉද we can save money for the future or enjoy life in the present. ඔය විදිහට ලස්සනට කියන්න පුළුවන්. අපහු බලමු. ඉද we can save money for the future or enjoy life in the present. ඔය විදිහට අපිට ලස්සනට කියන්න පුළුවන් මේ ඉද කියන එක දාලා. ඉතින් එහෙනම් මම හිතනවා ඔයාලට අද මම මේ කියලා දුන්න ඉද ඕ කියන පාඩම හොඳටම තේරෙන්නේ නැති කියලා, කලින් පැටලිලා වගේ තිබ්බනම් ඒක චුට්ටක් හරියන්නේ නැති මම මේ කියලා දුන්න ලෙසන් එක ඔයාලා බැලුවා නම් හරියට පොඩක් ඒක ක්ලියර් වෙන්නේ නැති කියලා මම හිතනවා. එහෙනම් ලබන සතිය මම ඔයාලට නීද නෝ කියන එක කියලා දෙන්නම්. ඒක ගොඩක් අය අහලා ඇති. ඉද ඕ නීද නෝ කියලා තමයි අපි දාන්නේ. ඉද ඕ වගේම තමයි නීද නෝ කියන එකත්. මම ඒක ඔයාලට ලබන සතියේ ක්ලියර් කරලා ලස්සනට පැහැදිලිව කියලා දෙන්නම් මේ වගේම උදාහරණ ටිකක් එක්කම. ඉතින් එහෙනම් මම හිතනවා ඔයාලට අද මේ පාඩම ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා. එහෙනම් මේ වගේම අලුත් පාඩමක් අරගෙන ලබන සතියෙත් මම එන්නම්. එතකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.